ආයිබෝවන් cooking hot tale YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා හැමෝම අදත් ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට අරගෙන ආවේ රසම රස fried rice recipe එකක්. ගෙදරදිම හරියටම fried rice එකක් හදාගන්න කොහොමද කියලා මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා. මේකට ගන්න දේවල් මම පහළ description box එකේ තියෙනවා. ඔයාලට හරියටම මේ ප්‍රමාණවල බලා ගන්න පුළුවන්. අපි දැන් බලමු මේ fried rice එක රසට හදාගන්නේ කොහොමද කියලා. මුලින්ම අපි chicken ටික තඹ ගන්න ඕනේ. මම මෙතන අරගෙන තියෙනවා chicken gram 300ක්. මම chicken තඹ ගන්න වතුර ටිකෙන් තමයි බත උයාගන්නේ. මුලින්ම chicken ටික එකතු කරලා ඒකට ලුණු ටිකක් එකතු කරලා බත පිස ගන්න අවශ්‍ය ප්‍රමාණය වගේ තරමට වතුර එකතු කරලා chicken ටික තඹ ගන්නවා. දැන් මම මේක තඹ ගන්න හදන්නේ. දැන් මේ වෙලාවේදී chicken ටික තැම්බිලා තියෙන්නේ. දැන් මම මේ chicken ටික ලිපෙන් බා ගන්නවා. දැන් chicken ටික චුට්ටක් නිමෙන්න තියලා ඒ අතරතුරේ අපි බත උයා ගන්න ඕනේ. මම මෙතන අරගෙන තියෙනවා රයිස් කුකර් එකේ කප් එකෙන් කප් 3ක් සහල්. මේක 4 දිනකට සෑහෙන ප්‍රමාණයට තමයි මම හදන්නේ. මම හදාගෙන තියෙන බාස්මති සහල් fried rice එකක් හදද්දී හොඳ හාලක් තෝරගන්න සැලකිලිමත් වෙන්න. කීරි සම්මා වගේ හදනවා නම් ගොඩක් හොඳයි. සහල් ටික උයා ගන්න මේ වගේ භාජනයකට දාලා ලුණු චුට්ටක් එකතු කරලා බත ඇලෙන්නේ නැති වෙන්න තෙල් මේස හැන්දක් විතර එකතු කරගන්න. ඔයාලට බටර් තියෙනවා නම් බටර් උනත් මේ වෙලාවේදී එකතු කරගන්න පුළුවන්. දැන් මම මේකට chicken stock ටික දාලා බත උයා ගන්න හදන්නේ. අපි වෙනදට බත උයන දාන වතුර ප්‍රමාණයට වඩා වතුර අඩුවෙන් දාගන්න. බත බෙරි වුණොත් fried rice එක රස වෙන්නේ නැහැ. බත හැලෙන ගානට උයා ගන්න ඕනේ. දැන් බත උයා ගන්න අතරේ මම තම්බගත්ත chicken ටික මේ වගේ හීනි තීරු වලට කඩා ගන්නවා. මේ chicken කෑලි ටික මම පොඩියට කඩා ගන්න බෙද ගන්න පහසු වෙන්න. ඔයාලා කැමති නම් ඒ chicken කෑලි ටික මුලින්ම බෙදලා මේ විදිහට හීනි තීරු වලට කඩා ගන්න පුළුවන්. තෙල් අඩුවෙන් භාවිත කරන්න ඕනේ හින්දා තමයි මම හීනි තීරු වලට කඩලා බෙදගන්නේ. ඉක්මනට බෙද ගන්න පුළුවන් මේ විදිහට බෙදගත්තාම. chicken ටික හොඳට ගෝල් කලර් එකක් වෙනකම් බැද ගන්න. මම අද මේ රයිස් එකට sausages කරල් ටිකකුත් එකතු කරන්න හිතුවා. මේ chicken ටික බෙදන අතරතුරේ මම sausages ටික කපා ගන්නවා. sausages කන්න නැති කෙනෙක් ඉන්නවා නම් sausages මේකට එකතු කරන්න නැතුව ඉන්න පුළුවන්. අත්‍යවශ්‍යම නැහැ. මේ වගේ දිග අතට මම sausages කපලා එකතු කරගන්නේ. දැන් මම sausages කරල් ටිකත් කපාගෙන ඉවරයි. මේ වෙලාවේදී අපේ chicken ටික හොඳට බැදිලා තියෙන්නේ. දැන් මට ඒකත් ලිපෙන් බා ගන්න පුළුවන්. chicken ටික මේ pan එකෙන් අයින් කරගෙන මේකෙම මම sausages ටිකත් බෙද ගන්නවා. මේ අතරේ අපේ බත් එකත් ඉදෙනවා. sausages ටික මේ විදිහට බෙදලා අරගෙන පැත්තකින් තියාගන්න. දැන් අපි ඊළඟට අපේ බත් එක චුට්ටක් බලන්න ඕනේ. chicken ටිකයි sausages ටිකයි හදන අතරතුරේ බතත් හොඳට පිසිලා තියෙනවා. මේ බලන්න බත්තට ඇලෙන ගතියට නැහැ.
හොඳට වෙන් වෙන්න මත් එක ඇදලා තියෙනවා. ඊළඟට අපි ෆ්‍රයිඩ් රයිස් එක හදා ගන්න ඕනේ. ෆ්‍රයිඩ් රයිස් එක හදාගන්න මෙන්න මේ දේවල් ඕන වෙනවා. මම හීනියට දිගට ගෝවා කපලා අරගෙන තියෙනවා. ඒ වගේම චූටියට ලීස් කපලා කැරටුත් හීනියට කපලා තියෙනවා. ඒකත් දිග්ගතට තමයි කපලා තියෙන්නේ. කරපිංච ඕන වෙනවා. ඉඟුරු සුදු ලුණු අවශ්‍ය වෙනවා අපිට. තලාගෙන ඒක මම පොත්ත පිටින්ම තමයි සුද්ධ කරලා තලාගත්තේ. ලුණු ගෙඩියක් කපාගෙන අවශ්‍ය වෙනවා. මුලින්ම මම රත් වෙච්ච තෙල් එකට තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටික එකතු කරගන්නවා. ඉඟුරු සුදු ලුණු ටික ගොඩක් වෙලා මැදගන්නේ නැහැ. ගොඩක් වෙලා ඒ ටික බැදුනොත් ඒකේ සුවඳ නැති වෙනවා. ඉඟුරු සුදු ලුණු ටික චුට්ටක් බැදුනහම මම ඒකට මේ වෙලාවේදී එකතු කරගන්නවා කරපිංච ටික. ලුණු ටිකත් මම දැන් එකතු කරගත්තා. ඒ ටික මේ විදිහට හොඳ සුවඳක් එනකොට අපි මේකට කපාගත්ත කැරට් ටිකයි ගෝවා ටිකයි එකතු කරගන්නවා. ගෝවා රයිස් එකට එකතු කරගත්තාම වෙනස්ම රසයක් තියෙනවා. ෆ්‍රයිඩ් රයිස් එකක් හදනකොට ගින්දර වැඩියෙන් දාලා තමයි අපි ෆ්‍රයිඩ් රයිස් එක හදාගන්නේ. අනිත් එක මේ එකතු කරන එළවලු ගොඩක් මලව ගන්නෙ නෑ. ඉක්මනට දැන් මේ එකතු කරන දේවල් ටික අපි එකතු කරගන්න ඕනේ. දැන් ඊළඟට මම මේකට ලුණු කුඩු ස්වල්පයක් එකතු කරගන්නවා. ලුණු ටිකත් හොඳට කලවම් වුණාට පස්සේ මම මේකට බිත්තර දෙකක් එකතු කරගන්නවා. ඔයාලා කැමති නම් බිත්තර 3ක් උනම් මේකට එකතු කරගන්න පුළුවන්. එතකොට තවත් රසයි. බිත්තර එකේ මේ විදිහට තෙතමනේ තියෙන වෙලාවදී අපි බත් ටික එකතු කරගන්න ඕනේ. දැන් මේ එකතු කරගත්ත බත් ටික හොඳට අපි කලවම් කරගන්නවා. මේ වෙලාවේදී ගින්දර වැඩියෙන් තියාගන්න මතක ඇතුව. දැන් මම මේකට සෝයා සෝස් මේස හැන්දක් එකතු කරගන්නවා. ඒ වගේම තක්කාලි සෝස් මේස හැන්දකුත් එකතු කරගන්නවා. සෝයා සෝස් තක්කාලි සෝස් එකතු කරාම මතක ඇතුව සීනි ටිකකුත් එකතු කරගන්න. දැන් මම සීනි ටිකකුත් එකතු කරගත්තා. දැන් මේ ටිකත් හොඳට කලවම් කරගන්න. දැන් අන්තිමට මම මේකට උඩින් අපි කලින් බැදගත්ත චිකන් ටිකයි සොසේජස් ටිකයි එකතු කරනවා. මේ ටිකත් එකතු කරලා මේ වෙලාවේදී ඔයගොල්ලන්ට ලුණු රස බලලා ලුණු මදි නම් ලුණුත් එකතු කරගන්න පුළුවන්. මේ වෙලාවේදී මම ගම්බිරිස් කුඩු ටිකකුත් එකතු කරගන්නවා. ගම්බිරිස් කුඩු තේ හැඳි භාගයක් වගේ තමයි මම මේකට එකතු කරගත්තේ. දැන් අපේ රයිස් එක සූදානම් කරලා ඉවරයි. දැන් ලිපණිය වෙලා අපි කපාගත්ත ලීස් ටික මේකට එකතු කරගන්නවා. ලිපේ ගින්දර තියෙන්න ඕනේ නැහැ. බත් එකේ රස්නෙට ලීස් ටික චුට්ටක් මැලුණාම ඇති. දැන් අපේ රයිස් එක සූදානම් කරලා ඉවරයි. ඔයාලට මේ වගේ ලස්සනට පිළිගන්නන්න පුළුවන්. හරිම සුවඳයි. කඩේ හදන රයිස් එකටත් වඩා රසයි. ගෙදර හදන නිසා ඔයාලට හොඳට පිරිසිදුවට හදාගන්න පුළුවන්. මම මේ පෙන්නපු විදිහටම හැදුවොත් ඔයාලට රසම රස රයිස් එකක් හදාගන්න පුළුවන්. අපේ channel එකේ මේ වගේ තව රස රයිස් වර්ග හදලා තියෙනවා. මම පහලින් link ටික දාන්නම්. ඔයාලට ඒ රයිස් වර්ගත් හදලා බලන්න පුළුවන්. අපිව තාමත් subscribe කරලා නැත්නම් අපිව subscribe කරලා දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. මේ වීඩියෝ එක කොහොමද කියලා ඔයාලගේ අදහස් තියන්නත් අමතක කරන්න එපා.
අපේ වීඩියෝ එකට ලයික් එකකුත් දාලා යාළුවන්ට බලන්න ෂෙයා කරන්න. තවත් මේ වගේ වීඩියෝ බලන්න දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලා ආරාධනා කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.